සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Net Kitchen YouTube channel එකට. ඉතින් උත්සව කාලෙකුත් ළඟ වෙන නිසා ගොඩක් ඉක්මනින් අඩු වියදමකින් ඒ වගේම අපිට ගෙදරදීම පහසුවෙන්ම හදාගන්න පුළුවන් වෙන විදිහේ රසවත් රෙසිපීස් කිහිපයක් අරන් එන්න ඕනි කියලා හිතුණා. ඉතින් අද මම හදන්නේ අන්න ඒ වගේ ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් යොදාගෙන ඉතාමත් ඉක්මනින් හරිම පහසුවෙන් ඒ වගේම අපි හැමෝටම ගෙදරදීම හදාගන්න පුළුවන් විදිහේ ගොඩක් රස ඩෙසර්ට් එකක්. දොඩම් වලින් හදන මේ රසවත් ජෙලි පුඩිම පොඩිත්තන්ටත් ගොඩක් හොඳ අතුරුපසක්. ඉතින් මේ රසවත් අතුරුපස හදාගන්න අපිට මොනවද ඕනි වෙන්නේ කියලා අපි දැන් බලමු. මේ රසවත් ජෙලි පුඩින් එක හදාගන්න අපිට අමුද්‍රව්‍ය 3ක් විතරමයි ඕනි වෙන්නේ. මම මෙතන දොඩම් යුෂ කෝප 1/2ක් අරන් තියෙනවා. ඒ කියන්නේ මිලිලීටර් 400ක්. මේ දොඩම් යුෂ කෝප 1/2 හදාගන්න මම මෙතන හොඳින් ඉදුණු දොඩම් ගෙඩි 6ක වගේ බිකි මෙන්න මේ තරම් ප්‍රමාණයක් වගේ අරන් තියෙනවා. ඉතින් මම අරගත්තේ මෙන්න මේ වගේ සාමාන්‍ය පොඩි දොඩම් ගෙඩි 6ක්, ලොකු දොඩම් අරගන්න ඕන නම් ගෙඩි 4ක් වගේ ප්‍රමාණවත් වෙනවා. ඊට අමතරව සුදු සීනි ග්‍රෑම් 150ක් ඕනි වෙනවා. ඒ වගේම මෙතන තියෙන බඩේරුගු පිටි ග්‍රෑම් 50ක්. ඉතින් බඩේරුගු කියන්නේ අපි හැමෝම ගොඩක් හොඳින්ම දන්න දෙයක්. මේ තියෙන්නේ මම අරන් තියෙන බඩේරුගු පිටි පැකට් එක. ඉතින් බඩේරුගු පිටි දැන් ලංකාවේ දුනොත් අපිට ගොඩක් තැන් වලින් මිලදී ගන්න තියෙනවා. එහෙම නැත්නම් ගෙදර වියලි බඩේරුගු ගැට තියෙනවා නම් ඒවා කුඩු කරලා හොඳට පිටි කරලා උනත් අපිට අරගන්න පුළුවන්. දැන් මම මුලින්ම කරන්නේ අපි ගන්න දොඩම් බිකි ටික සේරම මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් ජාර් එකකට දාලා ගොඩක් හොඳින් අපර ගන්නවා. ඊට පස්සේ අපි හොඳින් අබරගත්තු දොඩම් යුෂ එක මෙන්න මේ වගේ පෙනේරකින් හොඳින් පෙරා ගන්න ඕනේ. ඊට පස්සේ අපි හොඳින් පෙරාගත්තු දොඩම් යුෂ කෝප 1/2 මෙන්න මේ වගේ භාජනයක් අරගෙන ඒකට මම දාගන්නවා. දැන් දොඩම් යුෂ එකට සීනි ග්‍රෑම් 150 වගේම බඩේරුගු පිටි ග්‍රෑම් 50ත් එකතු කරගෙන මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ භාජන ලිපේ තියලා මේ මිශ්‍රණය සාමාන්‍ය උකු මට්ටමට එනකල්ම හොඳින් හැඳි ඉන්න ඕනේ. ලිපේ ගින්දර මුලින්ම සාමාන්‍ය මට්ටමට වැඩි කරලා ඊට පස්සේ මිශ්‍රණය රත් වීගෙන ඉඳි ලිපේ ගින්දර ගොඩක් අඩු මට්ටමින් තියාගෙන දිගටම හැඳි ඉන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 2ක් වගේ කාලයක් මේ මිශ්‍රණය මේ විදිහට හැඳි ඉන්නකොට මෙන්න මේ වගේ උකු මිශ්‍රණයක් බවට පත් වෙනවා. මේ වෙලාවට ලිප ඕෆ් කරලා මේක විනාඩි 2ක් 3ක් වගේ කාලයක් පොඩ්ඩක් නිවෙන්න පැත්තකින් තියන්න ඕනේ. ඉතින් මේ වගේ පොඩි ප්ලාස්ටික් කප්ස් ටිකක් තමයි මම පුඩින් එක හදාගන්න අරන් තියෙන්නේ. ඔයාලටත් මේ වගේ පොඩි කප් සෙට් එකක් හරි එහෙමත් නැත්නම් ඔයාලා කැමති ඕනෑම හැඩේ භාජනයක් මේකට ගන්න පුළුවන්. මම මේ අරන් තියෙන කප්ස් හැම එකම ඇතුලෙන් පොල් තෙල් ටිකක් මේ විදිහට හොඳින් තවර ගන්නවා. දැන් අපි පොඩ්ඩක් නිවෙන්න පැත්තකින් තිබ්බ ජෙලි පුඩින් මිශ්‍රණය මෙන්න මේ කප් වලට මේ විදිහට වක් කර ගන්න ඕනේ. ඉතින් මේ මිශ්‍රණය හොඳටම නිවෙන්න කලින් අපි ගන්න භාජන වලට වක් කර ගන්න ඕනේ. නැත්නම් මිශ්‍රණය හොඳින් නිවුනහම ගොඩක් කැටි වෙන නිසා මේ විදිහට වක් කර ගන්න බැරි වෙන්න පුළුවන්. ඊට පස්සේ ඇතුලේ තියෙන වාතය හොඳින් ඉවත් වෙලා පුඩිම හොඳට සෙට් වෙන්න මෙන්න මේ විදිහට අතින් පොඩ්ඩක් තට්ටු කර ගන්න. දැන් මේ ටික ගොඩක්ම හොඳට නිවෙන්න පැයක් වගේ කාලයක් පැත්තකින් තියන්න ඕනි. ඉතින් පැයකට පස්සේ මේ බලන්න අපේ පුඩින් එක ගොඩක් හොඳට සෙට් වෙලා ඒ වගේම හොඳ ජෙලි එකක් වගේ ගොඩක් ලස්සනට තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් කප් එකේ තියෙන පුඩින් එක මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් කට වටේට පොඩ්ඩක් හොඳින් බුරුල් කරලා කප් එකෙන් ඉවත් කරගන්න අපිට පුළුවන්. කප්ස් වලින් ඉවත් කරගත්තයින් පස්සේ මේ බලන්න අපේ පුඩින් ටික ගොඩාක් ලස්සනට තියෙනවා බලා ගන්න පුළුවන්.
ඒ වගේම මේ ජෙලි පුඩින් එක හරිම රසයි. ඉතින් පොඩිත්තනුත් ගොඩක් ආසාවෙන් කන අතුරුපසක් තමයි මේ පුඩින් එක. ඉතින් පොඩිත්තන්න දෙන වෙලාවට වගේ අපිට ඕනේ නම් මේ පුඩින් එක මෙන්න මේ විදිහට ලස්සනට පෙති කපලා සුදු සීනි ටිකක් වටේට හොඳට මේ විදිහට තවරලා තවත් ලස්සන කරලා දෙන්න පුළුවන්. ඉතින් අපිට දොඩම් වලින් පහසුවෙන්ම හදාගන්න පුළුවන් මේ රසවත් ජෙලි පුඩින් එක. ඔයාලත් අනිවාර්යෙන් හදලා පොඩ්ඩොත් එකම රස බලන්න. අද මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වෙනස්ම විදිහේ රසවත් වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ කොරෝනා වසංගතයෙන් ආරක්ෂා වෙලා ගොඩක් පරිස්සමට ඉන්න කියලා හැමෝටම ආදරෙන් මතක් කරනවා.